ලංකාවට අලුත් බඩු. කියන්නේ ලංකාවේ බොහෝම අඩුයි නැති තරම් මේ ෆෝඩ් ඒවා. මේ තියෙන ඔක්කොම තියෙන්නේ සෑහෙන හයි ලෙවල් වාහන. මේක ඇක්‍රොස් එකක්. මේවා නම් තියෙනවා. ඒ වුණාට මේ වගේ කන්ඩිෂන් නෑ. වොල්වෝ දැක්කාම ආස හිතෙනවා ඉතින් ගේම් ගහන කට්ටියට එහෙම. මේක වොල්වෝ මේවා රියලිස්ටික් හොඳ එකක්. යන ගමන් ඉන්නේ මේ දවස්වල අවුව සැරයි. මේකත් වොල්වෝ FH එකක්. මේවා new face new grill ඒවා තියෙන ඒවා. මේ දවස්වල ක්ලයිමේට් චේන්ජ් එක යන්නේ අවුව සැරයි හුඟක්. ඒකත් එක්ක අපි අපේත් එක්ක ඉන්න කට්ටිය අසනීප වෙනවා. ඔය ප්‍රශ්න ගොඩක් තියෙනවා ක්ලයිමේට් චේන්ජ් එකත් එක්ක යද්දි. තව ටික දුරක් තියෙනවා. මේ හරියට සාමාන්‍යයෙන් පේනවා ඈතට පෝට් එක තියෙනවා. අර පයින් යන්නේ. මේ ඇම්බියුලන්ස් එක දෙන්න. දැන් පාර පනින්නත් හරි අමාරුයි මේ. මේ ට්‍රාන්ස්පෝර්ට් බෝඩ් එක රත් වෙනවා.